ප්‍රතිභාවන් වාසනාවන් ඔන්න ඉතින් අද සුන්දර දවසේ අපි ආවා දියගම සයින් මියුසික් සෙන්ටර් වෙතට. ඉතින් තවගත් ඒකම ඉඳලා දුර ඈත ඉඳලා ආවා අපිට අවශ්‍ය අපූර්ව සුන්දර වූ ලස්සන වූ සවුන්ඩ් සෙටප් එකක් අරන් යන්න. ඉතින් එහි අධිපතිතුමන් ඉතාමත් ආදරයෙන් යුතුව අපි පිළිගෙන ඉතාමත් සුහදශීලී යුතුව ආදරෙන් අපිට මේ සවුන්ඩ් සෙටප් ගැන මුල ඉඳලා අපූර්වට පැහැදිලි කරලා අපූර්ව සවුන්ඩ් සෙටප් එකක් ඔන්න නවගත්තේගම පුරවරයට අරන් යන්න අවස්ථාව අද උදා කරලා දීලා දෙනවා. ඉතින් හිත හොඳ මිනිස්සු අතර ඉන්න තවත් උතුම් වූ මනුස්සයෙක් ලෙස දකින්න පුළුවන් පියගම සයින් මියුසික් සෙන්ටර් එකේ අධිපතිතුමන්. ඉතින් අපි ආපු වෙලාවේ ආදරයෙන් පිළිගෙන අපිට අපූර්වටම සවුන්ඩ් සෙටප් එකක් තෝරලා දීලා පහදලා දීලා එහි ක්‍රියාකාරීත්වය සියලු දේ එක්ක ලබා දුන්නා. ඉතින් ඔබටත් අවශ්‍ය නිසි පරිදි මියුසික් එකකට අවශ්‍ය සවුන්ඩ් සෙටප් එකක් ගන්නවා නම් ඔයාලත් එන්න ලංකාවේ කොහෙවත් යන්නේ නැතුව බියගම ෂයින් මියුසික් සෙන්ටර් වෙත ඇවිදින් ඔයාලත් ඔබගේ දැස්සින බලලා අපූර්ව සවුන්ඩ් සෙටප් එකක් අරන් යන්න විනෝද වෙන්න සතුටු වෙන්න අවශ්‍ය ඔයාලට තියෙනවා සුහදශීලී සේවය සමග වසරක වගකීමක් සමග ලෙන්ගතුකමින් දයාවත් ඔබට පුද කරන ඒ අධිපතිතුමන් සිහිපත් කරනවා මේ මොහොතේ අපිට මෙවන් සුපිරි සවුන්ඩ් සෙටප් එකක් ලබා දුන්නට. ඉතින් හෘදයාංගම ස්තුතිය පුද කරනවා. ඉතින් ශ්‍රී ලංකාවේ සියලුම සවුන්ඩ් සෙටප් වලට ආදරය කරන ඔයාලට ආරාධනා කරනවා එන්න සුන්දර බියගම ෂයිනි මියුසික් සෙන්ටර් වෙතට. ස්තුතියි.